මම සිමියුම්. අදත් මයේ කතාව ප්‍රාණ සමාන රාලගුරුන්නාන්සේ මාමයි ගැන. අසාධාරණයට, වංචාවට, ආසානාසියට තැන නොතැන නොබලා එයයි කොරාපු කාරිනා ගැන. මයේ මතක හැටියට කිරියම්මා අවසාන ගමන් ගෙහුම් 5 වෙනි වරුසේ පටන් ගත්තා විතරක් වෙච්චි. සැනෙන් සැන ගුරුන්නාන්සේ මාමයි නාහෙන් ලේ ධාතු එන්ට උනේ හිංචි කැස්සකුත් එක්ක වෙච්චි. කහිනා හැම වංගියෙම එයයි වම් ඉල ඇට අහලට අත තබා ගන්නට උනේ වේදනාව හංගා ගන්නට වායේ. මහසෝන් උන්දෑ කඩාපු ඉල ඇට හරි හමම් බේතක් කායිම කොරන්ට වෙයි. ඕන් ටික දොහකට මහන්සි නොවීමු මලේ. ගුරුනාන්සේ මාමයේ නාඩි අල්ලාන බැලූ අන්තෝරිස් මාමා සාංකාවට වායේ එහෙව් කියවුවහම ඕම් හුරුපුරුදු හිනාකට පාලා නලදත් පෙන්නාපු ගුරුනාන්සේ මාමා කියන්ට උනේ යන්ට කල ආදා මොන ජගතත් යනවා යන්ඩි බය නොවී හිටින් මේ එහෙව් කාර්යයක් නෙවෙයි වෙන යමක් කියලා. ඒ වචන ඇහුණු අන්තෝරිස් මාමා ඕම් නොරුසුම් පාන්ට තබාගත්තේ. මොකැයි ඉතින් වෙන යම මටත් කියාපන්. මට කාරිනා හංගාලා බෝ මොකැයි කොරන්ට තනන්නේ. එහෙව් කියලා. එතකොට ඕම් ගුරුකන් කාමරේ ඇතුලාවෙන් සෙම්බුවක් බිම වැටිච්චි. ඊට පහු ගිඩි ගිඩියේ ඒ අතට මේ අතට කැරකෙන්ට වෙච්චි. බෝ සෙම්බුවේ හිර කොරාපු එක ඒ කාට බල තිබේ බොට වින කටින්ට. මොකැයි බබුන් පරමාද කොරනා යමක් නොකර හිටින්ට කාගේ දෑත අහංචි. අන්දෝරිස් මාමා ආයිම කලබල වෙන්ට වුණහම මයේ පපු කැනැත්ත පුරෝලා බය හැක දැනෙන්ට වුණා. මොකායින්වත් අහංචි නැතුන් අයියන්ඩි. හරි කල එනකං ඉවසන්ට වෙනවා. හෙට ඉර පායන්ට පෙර සරුප දෂ්ටනයකින් හිමි නමක් අපවත් වෙන්ට තිබෙනවා. ඒ උන්නාසෙගෙනාව කරුම සත්‍යය. ඒත් උන්නාසේ අපවත් වුණාම් පහු බොහෝම නාක අපල උවදුරු. ඒක නවතාලන්ට නම් සෙන්බුවේ හිටින එකාව තව ඩිංග දොහත් තබා ගන්නට උමනයි. ගුරුන්නාන්සේ මාමයේ ඒ වචන කන වැකුණහම පපුව හෝස් ගාලා යන්ට උනේ අනික වෙනුවෙන් තමන්ගේ ප්‍රාණ අඩමාණයට දමාගෙන හෝ බලා හිටිනා එයයික ගැන අප්‍රමාණ ගෞරවයක් භක්තියක් දැනුන නිසා. අන්තෝරිස් මාමා ඩිංගිත්තක් නිස්සබ්ද හිට අහන්ට වුණේ කොයි විහාරෙද කොයි අහද උන්නාන්සේගේ ප්‍රාණ රැක හිටින්ට බැරුවාද කියලා වුණහම බෝ දන්නවනවේ ගෙනාව ප්‍රාණ අහවර කරන මොකාට හරි ප්‍රාණ පිහිටුවන්ට බැරි වගක්. එහෙව් කියන ගුරුන්නාන්සේ මාමා ඈඳි පුටුවේ දිග ඇතුනේ වම් ඉලේට අත තබාන. එදා රාත්‍රිය බොහෝම මූසල එකක් වෙන වගට ඉඟිකොලේ ගෙපැලට ඉහලින් මොර දීගෙන ගිය කනකොකාගේ හඬින්. ඉඩෝර කාෂ්ඨක හුලක ගෙපැල වහලේ සැනෙන් සැන හොලවන්ට තබාගත්තේ බූටෑවේ හිටපු නරි නකුටෙක් වේදනාවට වායේ උගේ බෑගිරිය තබනා විටදී. නාහිට දැනෙන්ට වුණේ කුරුමිනි පුළුටු ගඳ. වෙනදාට ඒ ගඳ ඇහිල්ලේ අන්තෝරිස් මාමයි උරිස්ස අහලට රිංගා ගන්නා මං වගේ වගක් නැතුන් හිතන්ට වුණේ බංගිරියක් කණ්ඩී යමක් කොරපල්ලා මයේ ගුරුන්නාන්සේ මාමයි වෙනුවෙන් බවක්. වෙනදට විටක් හක්කට දමාන බෙර ගෙඩියක
වැර හිරකොරනා අන්තෝරිස් මාමා පිල්කඩ ඉඳගෙන ඉනි වැට දිහාවට දෑහැ තබාන හිටින්ට උනේ කාවදෝ බලාපොරොත්තුවෙන් වායේ. ගම්මන බලු නකුට්ටෝ එකාට එකා බෑගිරි තබාන උඩු පුරලනා අවුවස්සේ මොකෙක් හරි ඉනි වැට අහලා හිටගත්තේ යාන්තමට ඇඳිරි පාත්වෙන හෝරාවට. ඒකා ඇහිල්ලක් රැඳිලා සුදු වැලි මිදුලට ඇවිදින් උඩ මණ්ඩියෙන් ඇවිදින් හිටි හාමුදුරුවන්ට පොළඟ දෂ්ට කොලා. මම මේ කල්පනා කොලේ මොකෑ මේ යහට නොගිනාවේ කියලා ගුරුන්නාන්සේ. ඒකා කර දමාන හිටි අඹුඩ ලේන්සුව ඇන්න දෝතට ගුලි කොරාන කියන්ට තබාගත්තහම උගේ යහට බුලත් මඩිස්සලේ දික්කොරාපු අන්දෝරිස් මාමා උඩහාවෙද කිත්ත ළඟට එන්න යන්ට ඇති. පරලෑවේ ලොකු උන්නාන්සෙත් විහාරේ නැතුම් නොවේ. එහෙව් කියාලා අරකව කතාවට අල්ලාගත්තම් පහු මොන උන්දැගේ අහට ගෙනිච්චත් උන්නාන්සේ බේරා ගන්නවා බොරු. ශරීරේ නිල් පාට ගැහුම් නාහෙන් කටෙන් ලේ ධාතු පෙරෙනකොට රාලගුරුන්නාන්සේ ළඟට එන්නාව නම් ඩිංගිත්තක් හරි පරානේ රැකෙයි. විටක් ඒ දාන ඒක හක්කට ඔබාන එහෙව් කියාපු ගම්මානේකා ආ විදිහටම ආපහු යන්ට උනේ අහල ගහක läගගත්තු බකමූණෙක් ඒකයි කතාවට අලගු තබනා විටදී. ඒක ඇවිදින් යන තුරාවට ඈදි පුටුවේ දිග ඇදිලා වගේ වගක් නැතුම් හිටිය ගුරුන්නාන්සේ මාමා අන්දෝරිසයි යන්ඩි සූජානං කොරාපන් පහනක් ඒ කොරාලා බලාපන් එහත් ඈවේ ආරච්චිලගේ අඹුව ගැන. උන්ද එක්තැන් වෙලා බොහෝ කලක් වෙච්චි. එහෙව් කියවුවහම ඒ ආකාරයට කාරිනා කර අහවර මලේ ආරච්චිලා මැනිකේ ප්‍රාණ අහවරේ ඕන් මේන්. ඒ ඇති ඉස්සර හිටෝම බොහෝම දුක් විඳිනව නොවේ. එහෙව් කියවුවහම ඕන් ආරච්චිලගේ බක්කිය එන හඬ දෙවැටෙන් ඇහෙන්න වුණා. අපේ උන්ද පනාදිනවා. පිරිතක් කියවා ගන්නට විහාරයට යන්න බැරුවා උඩ මණ්ඩියේ උන්නාන්සේ අපවත් වෙලා රාල ගුරුන්නාන්සේගෙන් හැකිනම් පිරිත් නූලක් බැඳලා සෙත සාන්තියක් කරන්ට එන්ට හැකිද ආරච්චිලා අහන්න කියෙව්වා. පයින්ඩ කාර්යා කියවාන යද්දී මයහ බලාපු ගුරුන්නාන්සේ මාමා වෙදමල්ල උරදාන් එන්ටයි කියාලා බෝ අන්දෝරිස් ගුරුන්නාන්සේ එක්කලා මා ආයිම එනතුරා රැඳියා. බක්කිය ගලවාලා ගොන්නාම්බ දිගේලි කොරාපන්. එහෙව් කියාලා ගුරුන්නාන්සේ මාමා ඉස්සර වුණාම් පහු හිතට මොන තරමේ පුරස්න උපන්නත් මං ඒ පිටුපහෙන් ඉක්කන් කොලා. මයේ හිත පුරස්න හැමදාම විසඳනා ආකාරයට ගුරුන්නාන්සේ මාමා කියන්ට තබාගත්තේ පයින්ඩ කාර්යා අපේ ගෙපල නැවතූ හේතුකාරිනාව. වරුස ගාන පනාදිනා එකියකගේ වගතුක ඇන්න ආයකායේ පරානේ අඩමානේ. ඌට ලේස හොම් බැල්ම. මයේ ගෙපල හිට වූ ආයිම පිටව ආවනම් දෙවැට පහු කළ ඇහිල්ලේ උගේ ප්‍රාණ අහවරයි. ඒත් ඒකයි ප්‍රාණ රැකෙන්ට වාසනා මහිමේ පින් මහිමේ තියේ පොඩියකෝ. එසේ කියා කාරිනා පැහැදිලි කර හිට ආ ගමන ආරච්චිලා වලව්වෙන් අහවර කොළහම බොහෝම ගරුත්තෙන් අපිව පිළියන්න ආරච්චිලා අඹුව ගැන වගතුග පවසන්ට උනේ රෝගියාගේ ඇට කෝට්ටන් අතක් ඇන්න නාඩි පරික්ෂා කරනා ගුරුන්නාන්සේ මාමට. උගුර පාදලා හෙමිහිට මතුරාලා නූලක් බවලතියේ කර ගැටලා මේ ඇත්තිව ප්‍රාණහයි කොරන්ට කිසියෝම ජගතෙකුට බැරුම්. ඕනනම් තව හෝරා භාගයක් අල්ලාන හිට අතහරීවි. ඉතින් දැන් ආරච්චිලට තිබෙන්නේ ඉතිරි කාරි කොරලා දමන්ටයි. එහෙව් කියව ගුරුන්නාන්සේ මාමා පුහු ආටප නැතු හෙට හැන්දැකුරේ භූමදානේ කරනවා නම් බොහොම යහපතක් වේවි. එහි කියවේ
ආරච්චිලායේ දරු මුණුපුරෝ දිහාවත් බලනාවන් ගියේ. එහෙව් කියා හිට ආයිම ගෙපැල ගමන පටන් ගත්තාට මොකෑ ගුරුනාන්සේ මාමා හිටින්නේ බොහෝම වේදනාවක. එයයි සැනෙන් සැන ඉල ඇට අහලට අත තබාන කහින්ට වුණා. එලිවෙන්ට අහවර තව එක පරාණයක් මේ ගම හත තුලාවට සිද්ධ වුණාය කියන්නේ පොඩියකෝ. අහිංසක ගම්මන උන් නිස්කාරලේ ලෙඩා දුකා වෙනවා. එහෙව් කියලා එයයි කියවුවහම අයිය නායක දෙයි හාන්දුරුවන්ගේ පිහිට ආරස්සාව මයි ගුරුනාන්සේ මාමට ලැබෙන්න ඕන හිතාන නාඩා අඬන්ට තබාගත්තේ හිත ඇතුලාවෙන්. මහ රාත්‍රියේ හුළු එලියක්වත් නැතුව ආයිම ගෙපැලට ආ ගමන අහවර ආරච්චිලා පයින්ඩකාරයා දිහාව බලාන ඈඳි පුටුවේ දිග ඇතිලා දැම්බොට ඌමනානං යත හැකි බොලාලගේ ආරච්චිලා මැණිකේ මිය පරලෝ ගියයි කියවුවාම හනි හනිකට දිගේලි කොරලා හිටි ගොන්නාම්බා බක්කියේ ගැටලන් ඒකා ඇහිල්ලට පිට වෙච්චි. හෙමිහිට අන්දෝරිස් මාමයි අහට කිට්ටු කොරාලා කාරිනා කියා හිට අහවර ගුරුනාන්සේ මාමයි ගැන බයක් දැනෙනා බැව් කියවුවාම එයයි කියන්ට වුණේ බොට ඔය දැනෙනා බය මට වරුස ගණනක හිට දැනෙනවා පොඩියකෝ. එහෙව් වෙලාවට අයිය නායක දෙයි හාන්දුරුවන්ගේ පිහිට ආරස්සාව පතාපන්. අපි කියලා වෙන මොනයි කරන්නේ? මේක හිතුවක්කාරයා වෙච්චි. හිත තබාන හිටිනවා මිස අපිට හරි හමන් දෙයක් කියනවයි කියලාද? එහෙව් කියලයි. ගම්මන බලු නකුට්ටෝ එකාට එකා ආයිම බුරාගන්ට තබා ගත්තාම හිත බය දෙගුණ තෙගුණ වෙන්න උනේ ගෙපැල පිටුපහ තිබුණු කෝංගුස්සේ අත්තක් ජරබර සද්දෙට බිමට පත බෑවුනාමයි. මහ පාන්දර වෙච්චි. මොකීම හරි විලාප තබනා හඬට යාන්තම් නින්දෙ හිටි මං දෑහැ ඇර ඉක්කං කොලා. මැස්සක තබාගත්තු එකෙක් උහා නැවිදින්. ඒකයි ඉලෑට හතර අතට කැඩිලා ගෙහුම්. මයි වාහි ගුරුනාන්සේ ඊයේ රාත්‍රියේ තනිය පාගලවායේ. ඒ තේන දිහාවෙන් කිසියෝම හඬක් නැගුන් නැතුව අපේ ගුරුනාන්සේ. එහෙව් නැතිනම් මොන යකා ගහලද? බවලති බෑංගිරිය කියන යන්නේ හොටු කඳුළු වැරහැලි චීත්ත පොටෙන් පිහිදාන වංගියේ. ලෙඩාව මැස්සකට දමලා ගුරුනාන්සේ මාමා බොහෝම සීරු මාරුවට ඒකව පරිස්සා කරන්ට වුණා. ඉන්පහු අන්දෝරිස් මාමයි දිහාව බලලා ඕන් සීලෙ හිටි උන්නාන්සේ මියදිලා දුස්සීලෙන් කාරි පටන්ගෙන රතකල්කේ දියකොර මේකට පොවපන්. එහෙව් කියා හිට බොලාලා එකෙක් නොයා හිටින්ට ඕන මේකයි හේනට කියනා වංගියේ කර ලේන්සුව ගසලා ඇරහිට පොඩියකෝ ඉක්කං කොරා ඉර එළිය හේනට වැටෙන්න පෙර. එහෙව් කියාන ඉස්සර වුණා. හේනට තනියෙක් තබා මී මින්නෙක්වත් ආ සලකුණක් නැති බව කියවුව ගුරුනාන්සේ මාමා උඩ මැස්සට ගෙහුම් ආයිම පහලට ඇවිදින් පහල පැලේ ලිප අලු බොහෝම පරිස්සමට එළියට අදින්ට වුණා. මේකත් දඩමස් අලු පල්ලෙදා කෑවයි කියන්නේ අමනුස්සයා මේකයි ශරීර කූඩුවට රිංගාන අහවරයි. එහෙව් කියා හිට ආයිම ගෙපැලට යන්නට ඉස්සර වුණාට මොකැයි හිටි හැටියෙම පය පැකිලිලා එයයි බිම ඇදගෙන වැටුනේ වේගෙන්. අයිය නායක දෙයි හාන්දුරුවන් සත්තයි මට කෑ ගැහුණා. එසැනට නැගිටගත්තු ගුරුනාන්සේ මාමා මට සැරකොලේ කට වහපම් පොඩියකෝ බිය හැක ගන්ට කාරිනා නෑ කියලයි. ඒ එක්කෝම නාහෙට දැනුනේ මහා කුණු ගඳක්. හත් දොහක් කුණු වෙච්චි මලකුණක් අහලක තියෙනවා වායේ. ඉක්කං කොරහන් කියාන
වේගෙන් ආයිම ගමන පටන් ගත්තාම මං ඒ පිටුපහෙන් යන්ට උනේ බිය හැකහන් ගාන. ගෙපෙල ඉනිවට පැන්න ඇහිල්ලෙම මැස්සේ දපවලා හිටි ලෙඩායේ අහලට ගිය ගුරුන්නාන්සේ මාමා හන්දෝරිසයි යන්ඩි මේකට විරේකයක් දීහන් මුගේ පවුලේ ඒකුන්ට ආපහු යන්ට මතුරහන් හිත හයියේ ඒකුන් 3 දෙනෙක් විතරක් රඳවගන්. එහෙව් කියව්වේ බොහෝම පරිස්සමට. අන්දෝරිස් මාමා ඒ අයුරට කාරි කොරනා අතරේ ගුරුකම් කාමරයට වැදුණු ගුරුන්නාන්සේ මාමා මතුරන්ටගෙන හෝරාවක් ගෙවෙන්ට ඇති. ඕන් දිගා කට්ටඩියා ඉනිවට පැනගෙන එන්ට වුණේ ඒකයේ ගෝලයත් එක්ක. දිගාව දුටුවහම හිතට දැනුනේ මහා හැනහීමක්. මලේ උඹ කියන ආකාරයට එහෙව් බලගතු එකෙක් නම් සොහොම් බැල්මත් ලද එකෙක් නම් හද්දොහක් ඇතුලාවේ නවත්තා නොගත්තොත් බොහෝම නාකදෑ සිද්ධ වෙනවා. ඒක බොහෝම බලපාන්නේ ඌ අල්ලාන හිර කොරාපු ඇදුරට. ඒ කියන්නේ බොට. අනික ඉහත් ඈවේ ආරච්චි ගොබිලයා උගේ අඹුව අද හැන්දෑ කොරේ වල නොදැම්මොත් කාරිනා දිග්ගැහෙනවා. දිගා එකා කියවාන යන්නේ ගොක්කොල අත්තකින් බොහෝ අපූරුවේ රටා කපනා ගමන්. හැම එකාම මේ ලෝක ධාතුවේ උපන්න වායම උන්ට උරුමකාරයට රැඳෙන්න උවමනයි අයියන්ඩි. හැබැයි එහෙව් කියලා නිස්කාරණේ තම බලපුලුවන්කාරකම් එක එකාට පෙන්වාන දඟලාන හිටින්ට තතනනවා නම් මොකට අපි උගත් සෑස්තරේ. ගුරුන්නාන්සේ මාමා ශරීර කූඩුවට නොදැනී උත්තර බැන්දහම අන්දෝරිස් මාමා දිගු හුස්මක් ඇරියේ දිගෝ මූට කියනා කට බිම උලා ගනින් කියන්නහේ. බඩ විරේකෙන් පහු මැස්සේ හිටියේකා අතපය ඒ යහට මේ යහට අඹරන්ට උනේ කට හඬෙන්. උගේ විලාසේ බොහෝම විරූපී විකාරයි. උගේ දෑහැ ගිනි අඟුරුවායි. අතපය 4 අඹරවන ඒකා දත් මිටි කන්නේ අහල පහල ඉන්නා එකාලව බය බිරාන්ත කරනා අයුරට. ඒ අහුවස්සේ ගුරුකම් කාමරේ තියනා සෙම්බුව ගිඩි ගිඩි ගැහෙන්නේ බොහෝම කලබලාකාරයට. ගුරුන්නාන්සේ මාමා උගුරට එන කැස්ස හංගාන නලදත් පාලා හිනා කටපාන්නේ බොලාට හැකිදේ බොලා කොරාපියව් මට හැකිදේ මං කොරන්නම් කියන්නවායේ. වැඳපිය උරුක්කත්තන ලීයෙන් මැස්සක් මේකම උහාලා දාගන්ට හැකි අයුරට. අන්දෝරිස් මාමා උවමනා කාරිනා අනික් එකාලට කියන්නේ ලෙඩ එකාව උහාන මහා රාත්‍රියේ සොහොම් පොළට යන්ට කාරිනා ඇති හින්දා වෙච්චි. දිගා එකා ලහි ලහියේ උවමනා දෑ සකසන්නේ මහා හඬට මතුරනාවන් ගියේ. කාල හෝරාව හරියටම බලාලා හරිම හෝරාවෙති ලෙඩාව උහාලා මැස්ස උඩ තබාලා හොඳ හැටි හිර හිටින්ට ඒකයි අතපය 4 ගැටලාන උහාලා ඇන්න නඩේම ඉක්කංකොලේ ඉහත් ඇවේ සොහොම් පොළට. ආරච්චි හරියටම කාර්ය කොරාලා තිබ්බේ උන්දැගේ අඹුව එදාම හැන්දැකොරේ වල දාන්න කියාපු කාර්ය කොරලයි. සිද්ධ වෙන්න යන දෙයක් නොදන්නා සතා සීපාවන්ගේ සද්දේ විඩෙන් විඩ ඇහෙනකොට ගුරුන්නාන්සේ මාමලා කියව්වේ මැස්ස පිටින්ම උහාන ආ එකාව ආරච්චිලා හාමිනේගේ වල උඩ දපවල්ලයි කියලා. ඒ කාර්ය හරි අකුරට ඉෂ්ට සිද්ධ කොරාපු උන් අන්දෝරිස් මාමා සලකුණු කොරාපු ආරස්සා සීමාවට උනේ සිද්ධ වෙන්න යන දේ බරපතලකම වැටහිලාමයි. ගුරුන්නාන්සේ මාමා එක දිගට මතුරන්ට උනාට මොකැයි එයයිගේ උගුරට එන දරුණු කැස්ස බොහෝම බාධා කොරන්ට වුණහම ඒ අහල ඈඳිගෙන දිගා එකා පැටලෙනා මන්තර හරියට ජප කොරන්ට වුණා.
ඇන්න ආ සෙම්බුව මිනී වලට උතුරු දිසාවෙන් තබාපු අන්තෝරිස් මාමා උන්නේ බොහෝම කල්පනාවකින්. මිනී වල උඩ මැස්සේ හිටිය එකා කිසි හැල හොල්මනක් නැතුව වායේ හිටින්ට උත්සාහ කොලාට මොකැයි ඒකා දත්මිටි කන හඬ හංගන්ට බැරුවා. සෙම්බුව ගිටි ගිටියේ ගැහෙන්ට ගත් සුනංගුවේම ලෙහාපියව මගේ වැරපටි. තොපි නොදැනද හිටින්නේ මා මොකද වගේ. තොපේ මොන මන්තරෙත් මට කැප නෑ බොලව්. ලෙහාපියව. එහෙව් කියාන වල උඩ තපවල හිටිය එකා කෑ ගහන්ට බැන වදින්ට උනේ මහා භයානකයට. මියදුන හෝරාවෙම යක්ෂ හත් කට්ටුවක බල මට හිමි බොලව්. ලෙහාපියව ඔය සෙම්බුවේ හිටින එකවත් ඌ මගේ බැලෑවෙන්ටයි උරුම. එහෙව් නොවෙන්ට කුණ්ඩනලියේ හිටිය මහා ඇදුරා වලපල්ලේ දෙනවන යව්. අපේ අප්පා ඒක කියා හිටින්නේ මයි ගුරුන්නාන්සේ මාමයි ගැන. ගුරුන්නාන්සේ මාමයේ නාහින් කටින් ලේ ධාතු ගලන්ටගෙන තිබ්බේ දියසීරාවට. අන්තෝරිස් මාමා අනික් ආහිට අයියනායක දෙයි හාඳුරුවන්ගේ පිහිට ඉල්ලා හිටින්නේ මෙහෙව් ගුරුකමකදී තුන් ඇදුරෙක් තහනම් හින්දා වෙච්චි. සොහොන් පොළ වටපිටාවේ ඇති රූස්ස ගහක දෙහෙක විශාල අතු ජර බරේට කඩාගෙන වැටෙනකොට වල දපවල හිටිය එකා ගිඩි ගිඩියේ ගැහිලා මහා භයානක ආකාරයේ හුවත් තැබුවේ සෙම්බුවේ කඩ ලෙහාපියව් කියාලා ආයිම වංගියේ තර්ජනේ පානා ගමනේ. සෙම්බුවේ හිර කොරාලා ඇති එකා ඩිංග ඩිංග මයි ගුරුන්නාන්සේ මාමට වේදනා පානා කාරිනාව වැඩිවෙන්ට වුණා. එයයි දැන් කහිනවා විතරක් වෙච්චි. එයයිගේ දකුණත සුළඟිල්ල අල්ලාන දිගා එකා එක දිගට මතුරාන යන්ට වුණේ බොහෝම කලබලේට. ඒ ඇහිල්ලෙම මං පන්දන් එළියෙන් දුටුවේ ගැහෙනා පෙරලෙනා සෙම්බුව අහලා හිටගත් හුරු එකෙක්. ඒ බබුන්. ඔව් ඒ බබුන් එකා. අයියනායක දෙයි හාඳුරුවන්ගේ පිහිටයි බබුන් එකා ඉතින්. සුනංගුවක් නැවතී හිටි එයයි අනික් සුනංගුවට දඟලනා සෙම්බුව වම් අතට ඇන්න දකුණු අතෙන් ජර පරේට සෙම්බුව පොඩි කොලේ ගිනි ගහන දෑහෙන් කෝපෙ පිට කොරනා වංගියේ. ඒ ඇහිල්ලෙම ඉඳගෙන හිටි තැනම කපා හෙළූ ගහක් වායේ මයේ ගුරුන්නාන්සේ මාමා ඇදගෙන වැටිච්චි. බෝ මතුරා පන්දිගා එකා. ඒ බබුන්ගේ හඬ. ඒ හඬ ඇඳිනුවා වායේ දිගා කට්ටඬියා එක දිගට මතුරාන යද්දී වල උඩ දපාන හිටි එකායේ අහලට පැන්න බබුන් පටා සද්දෙට ඒකයි වම් ඉලේට ගැහුවේ ඒක හූ තලනකොට. වැදුණු පාර කෙතරම් සැරද කියනවනම් එසැනට ඒක සිහි මුරුජ්ජ වෙච්චි. ලේ ධාතු කටින් ගලන්ට වෙච්චි. මතුරාපිය නරකාංශී මහමන්තරේ ඒ කොරලා හිර කොරාපිය කඩවර හෝරාවට සූනියන් හෝරාවට අයිය නායක අඩවියට තහනමට. බබුන්ගේ හඬ දෝංකාරේ. ගුරුන්නාන්සේ මාමා වැටුණු ආකාරයටම වුණහම එයයිගේ අහලට දුවන්ට හිතන්ටවත් තහංචි මං බලා හිටින්ට වුණා. ඒ ආකාරයට හෝරා භාගයක් ගෙවෙන්ට උනේ බබුන් එකා සොහොන් පොළ අර කෙලවර හිට මේ කෙලවරටත් ඒ කෙලවර හිට අනික් කෙලවරට හක්කොලං කරනා වංගියේ දිගා එකාට අනපනත් පාලා. ඒ ආකාරයට තවත් හෝරාවක් දෙකක් ගෙවෙන්ට උනේ මහ මූසලකොමට. දිගා එකා කිසියෝම මහන්සියක් තෙහෙට්ටුවක් නොබලා මැතුරුම් පෑවා. සොහොන් වල උඩ සිහියක් නැති එකයි අහලට ගෙහුම් අන්තෝරිස් මාමා ඒකයි ඉනට කරට නූලක් ගැටලන සුනංගුවේ දිගා එකා මල් යහනේ තිබ්බ දිය කොතලේ කට ගැටලෑවේ මෙතැන් හිට හිරයි
තීන්දුයි කියාන. මොන කාරිනා මොන ආකාරයට ඉෂ්ට සිද්ධ වුණත් ගුරුන්නාන්සේ මාමයෙන් කිසියෝම හැලහොල්මනක් නැතුන්. අයියනායක දෙයි හාන්දුරුවනේ මං කෑ ගහලා අඬන්ට වුණේ තවත් හිර කොරාන හිටියොත් මගේ පපු කැනැත්ත හිර වෙලා මියදෙන නිසයි. නවත්ත ගන්තෝගේ බෑගිරිය. අත්තුදව් දීපන් අන්දෝරිස්ට රාලව උහාගන්ට. බබුන් එකා සැරවෙච්චි. තිගා කට්ටඩියා අනික් එකාලට කියව්වේ ගෙනා මැස්සෙම තියලා ලෙඩ එකාව උහාගෙන ඉක්මන් කොරහල්ලා ඉර එළිය වැටෙන්ට පෙර ගං ඉවුරට යන්ට ඕනයි කියලා. ඒ ආකාරයට සේරෝම ආයිමත් ගං ඉවුරට ආ ඇහිල්ලේ ලෙඩ එකා මැස්සින් අයින් කොරාලා මැස්ස ගං දිය පහලට පා කොරන්ට වුණේ බබුන් එකා පොඩි කොරාපු සෙම්බුවත් ඒ මත තබාලයි. ඊට පහු අන්දෝරිස් මාමා දිය දෝතක් ඇන්න ගුරුන්නාන්සේ මාමයේ මූණට වක්කොලාම බර නින්දක හිටියවායේ එයයි දෑහ ඇරියේ ඉල ඇට කූඩුවට අත තබාන. ලෙඩ එකා තාමත් සිහි මුරුජ්ජා වෙලා. ඒක දෑහ ඇරින්නේ මද්දානට පහුයි. උහාන ඵලයල ගෙපල වෙදමඩුවට. බබුන් එකා කියෙව්වේ අන්දෝරිස් මාමට. ඒ ආකාරයට කරුණු කාරිනා සිද්ධ කොරාලා ගෙපලට ආවම් පහු පිල්කඩ ඈඳිගත්තු දිගා එකා හිටි හැටියේම අයියනායක දෙයි හාන්දුරුවන්ගේ අනපනත්වායේ කන අහලම ඇහිච්චි. උන්නාන්සේ අහල පහලක ඉන්නවවායේ දැනිච්චි. එහෙව් නොවෙන්ට බොගේ ප්‍රාණ රකින්ට මයේ සෑස්තරයට බැරුව යනවා ඕන්. එහෙව් කියවේ ඈඳි පුටුවේ දිගෑදිලා හිටිනා ගුරුන්නාන්සේ මාමට. මයේ දෑහ විපරම් කොලේ බබුන් එකා කොයි කියලා. ඒ ඇයි ගඟ දිය පහලට ගියා පොඩි එකෝ. නරකාන්සියේ ගුරුකං හිර කොරලා ඇරියවායේ නෙවේ. නොදන්නා එකෙක් අතට පත් වුණොත් ආයිම කැරකෙනවා. අන්දෝරිස් මාම කියන්ට වුණේ හරි සනීපෙට දෑ හැපියාන හිටිනා ගුරුන්නාන්සේ මාම දිහාවත් බලනාවන් ගියේ. හිතට ඉතින් පුරස්න ගුරුන්නාන්සේ මාමට සනීප වේවි දෑ කියාලා. බය නොවී හිටින් පොඩි එකෝ. මයේ ප්‍රාණ තවම හයියයි. එහෙව් කියාන ගුරුන්නාන්සේ මාමා මයේ හිත පුරස්න විසඳුවා.